අපි මේ පටන් ගන්න 76 වෙනි පාඩම අපේ Sapphire Heated Inclusions කියන එකේ පස්වෙනි කොටස. අපි තවදුරටත් ඉගෙන ගන්නවා, තවදුරටත් දෙනවා ප්‍රායෝගික දැනුම ඔබට Sapphire Heated Inclusions ගැන. මේවා දැක්කොත් තමයි මතක හිටින්නේ, ඊට පස්සේ තමයි හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි යම් පාඩම ඇතුළට. සමහර විට ඔබට තවමත් subscribe කරන්න අමතක වෙලා නම් subscribe කරලා bell icon එකත් click කරගෙනම ඉදිරියට යන්න. මේ තින්නේ ලංකාවේ ලැබිච්ච bicolor blue sapphire එකක lighting condition එක fiber optic oblique, ඒ කියන්නේ ආනත fiber optic lighting condition එක යටතේ ලබාගත් පින්තූරය තමයි මේ තියෙන්නේ. හොඳට බලන්න මේ තියෙන crystals දිහා. මේ තින්නේ ඇපටයිට් කියන khනිජයේ ස්පටික, ශුද්‍ර ස්පටික ඇපටයිට් කියන khනිජයේ ගල ඇතුලේ තියෙන. මෙතනට ඇවිල්ලා බලන්න මේවට මේ මහ විනාශයක් සිද්ධ වෙලා තිනවා අධික උෂ්ණත්වය නිසා කියලා මෙතන පැහැදිලි වෙනවා. මෙන්න මේ ලක්ෂණය දැක්කහම තමයි තීරණය කරන්න පුළුවන් මේ ගල heated ගලක් කියලා. මම හිතන්නේ එහෙනම් මේක දැන් පැහැදිලියි. අපි natural inclusions බැලුවා මීට කලින් පාඩම් වල මුලදී. ඒවා හොඳට බලලා මතක තියාගෙන මෙතනට එන්න. එතකොටයි මේ difference එක ප්‍රායෝගිකව ඔළුවට යන්නේ. දැන් අපි යනවා මෙතනට. මෙතන තියෙන්නේ ලංකාවෙන් ලැබිච්ච sapphire එකක්, heated lighting condition එක අරකමයි ආනත fiber optic. එතකොට මෙතන තියෙනවා මේ heart shape එකට මොකද්ද මේ ඇඟිලි සලකුණක්. සරන්ඩිප් කියලා කියන්නේ ලංකාවට ඉස්සර කියපු නම. මේ නිල් මැණිකේ අභ්‍යන්තරය ලස්සන වෙලා තිනවා මෙන්න මේ heart shape එකේ ඇඟිලි සලකුණෙන්. නමුත් මේ ඇඟිලි සලකුණ ඇතුලේ උණුවීමක් පේනවා. මේ තියෙන බබල්ස් වල මහ විශාල උණුවීමක් සිද්ධ වුණු බවට සාක්ෂි තියෙනවා. එහෙනම් මේ රූපයෙන් අපිට පැහැදිලි වෙනවා මේ ගලත් heated inclusions, මේවත් heated inclusions, මේකත් heated sapphire එකක් කියලා. අපි මෙතනට ආවා. මේ තින්නේ වීදුරු discoid. වීදුරු discoid. discoid කියන වචනේ දැන් ඔයගොල්ලෝ හොඳට අඳුරනවා. මේ discoids කියන discoids මාලාවෙන් පෙන්눔 කරනවා මේවා heat වෙලා තිනවා. මේ discoids damage වෙලා තියෙනවා. උතර මේකත් ආනත fiber optic ආලෝකයෙන් ගත්ත නිල් මැණිකක, ලංකාවෙන් ලැබිච්ච නිල් මැණිකක තියෙන inclusions වල ලක්ෂණයක්. එහෙනම් මේ inclusions දැක්ක ගමන් තේරෙනවා මේකත් heated inclusion එකක් කියලා. මෙතනට ගියාම මේකේ මේ ආනත fiber optic ආලෝකයෙන්ම ගත්ත පින්තූරයක්. මේ බලන්න මේක ඇතුලේ තියෙන හිම බෝල වගේ සුදු මේ තිබිච්ච inclusions සහ ඇඟිලි සලකුණු හිම බෝලමෙන් සුදු හිම බෝලමෙන් වෙනසකට භාජනය කරලා තින්නේ අධික තාපය අධික උෂ්ණත්වය තමයි. එහෙනම් මේ inclusion එක අපිට පෙන්නනවා මේකත් හොඳ සාක්ෂියක් සපයනවා මේකත් heated ගලක් කියලා. මෙතනට ගියාම මේ තාපයේ විසින් ප්‍රේරණය වෙලා විනාශ වෙලා ගිය තාප ප්‍රේරිත ඩිස්කොයිඩ් එකෙන් මේ ඩිස්කොයිඩ් එකෙන් අපිට පෙන්නනවා මේ ගලත් heat treated ගලක් කියලා. එහෙනම් මේකත් ආනත fiber optic ආලෝකයෙන් තමයි අරන් තියෙන්නේ. එහෙනම් මේ හොඳට බලන්න ලංකාවෙන් ලැබිච්ච මේ තාප පිරියම් කරපු නිල් මැණිකේ තාප ප්‍රේරිත ඩිස්කොයිඩ්. තවමත් subscribe කරලා නැතිනම් subscribe කරලා bell icon click කරලා like එකක් share එකක් දීගෙන යන්න. අපිට මේ පාඩම් මාලාවල් අපේ youth එකට දීලා ඒගොල්ලන්ව gem industry එකට ගෙන්න ගන්න. ඒගොල්ලන්ට මේ ප්‍රායෝගික දැනුම, මේවා විශාල ප්‍රායෝගික දැනුම් සම්භාරයක්. මේ දැනුම ඒගොල්ලන්ට දෙන්න මට අවශ්‍යයි. මේ තින්නේ transmitted fiber optic light එක යටතේ ලංකාවෙන් ලැබිච්ච නිල් මැණිකක ඇතුළත තත්ත්වය පේන හැටි. මේකත් තාප පිරියම් කළ ගලක්. මේ බලන්න සාපය නිසා මේ ඩිස්කොයිඩ් එකට හානි වෙලා තියෙන බව පේනවා. මේ ඩිස්කොයිඩ් එක ඉදිමිලා පිපිරිලා වගේ තියෙන බව පේනවා. මේ තාප හානියක්. එහෙනම් මේකෙන් අපිට පේනවා මේ ගලත්
heat treated ගලක් කියලා. මෙතනට ගියාම අර මුල් පිට කවරේ තිබුණු පින්තූරය ඇවිල්ලා තිනවා නූලක් වගේ තිනවා මෙතන ඩිස්කොයිඩ් එකක් වගේ තිනවා. දැන් බලමු මේක අරන් තින්නේ ආනත ෆයිබර් ඔප්ටික් ආලෝක තත්ත්වයන් යටතේ ලංකාවෙන් ලද heated ගලක තියෙන මේ inclusions තත්ත්වය. මේ උණු වෙච්ච ස්පටිකය ඇඟිලි සලකුණ හා මේ උණු වෙච්ච ස්පටිකය මැද්දේ තියෙන ස්පටිකය නූලක් වගේ මෙහෙට ගිහින් තිනවා ඒ තියෙන ඒවත් ඉදිමිලා පිපිරිලා වගේ තිනවා හීට් එක නිසා. මේ නූලත් ස්පටික නූල මේ ස්පටික වලින් නූලක් වගේ පේන්නේ. ඒකෙත් තාපහානිය පෙන්නනවා මේ ඩිස්කොයිඩ් එක ඇතුලේ තියෙන ලපවලත් තාපහානි පෙන්නනවා. එහෙනම් මේ ධනාත්මක ශක්තිය තමයි මේ ෆින්ගර්ප්‍රින්ට් එකට සහ මේ ස්පටිකයට වෙලා තියෙන දේ හීට් එක නිසා අධික උෂ්ණත්වය නිසා උණු බව. මෙතනට ගියාම මෙතන තියෙනවා මේ ලංකාවෙන් ලැබිච්ච ෂෝට් වේව් පාරජම්බුල කිරණ සීලා ලයිටින් කන්ඩිෂන් එක යටතේ ලංකාවෙන් ලැබිච්ච නිල් මැණිකක පෙනුම මෙතන පේනවා හුණු වගේ ප්‍රතිදීප්තියක් චෝකි ඇපියරන්ස් එකක් හුණු වගේ නිල් පාට ප්‍රතිදීප්තියක් පෙන්වනවා. අපි දන්නවා මේ හුණු පෙනුම එන්නේ පාරජම්බුල ප්‍රතිදීප්තතාවය එන්නේ මේකේ නිල් කොළ ප්‍රතිදීප්තතාවක් පේනවා. not blue විතරක් නෙවෙයි කොළත් හොඳට බලන්න ඇහැ හොඳට ඇරලා බලන්න ගාක් අයට මේ නිල් මැණිකේ තියෙන කොළ පාට තේරුම් ගන්න අමාරුයි. ලා කොළ පාටක් තිබුණොත් තේරුම් ගන්න අමාරුයි. හොඳට අඳුරගන්න. මේ නිල් කොළ ප්‍රතිදීප්තතාව ප්‍රබල දර්ශකයක් තමයි තාප පිරියම් කිරීමේ. හරි. එහෙනම් අපි ඊළඟ කොටසට යමු. ඒකේ මේ මොකද තියෙන්නේ? ආනත ෆයිබර් ඔප්ටික් යටතේ ලයිටින් කන්ඩිෂන් එක යටතේ ගත්ත නිල් මැණිකක මෙතන පේනවද මේ තියෙන ඉන්ක්ලූෂන් එකට යම් කිසි හානියක් පේනවද? මේ ලංකාවෙන් නැත්තම් මේ සරන්ඩිප් වෙතින් හම්බෙච්ච මේ මනක් කල්පිත රටාව නිර්මාණය වෙලා තින්නේ මේ නිල් මැණික අභ්‍යන්තරයේ සිද්ධ වෙච්ච විසරණය නිසා මේ අභ්‍යන්තරය මේ විදිහට දෘශ්‍ය වෙනවා. මේ තින්නේ හොඳ සාක්ෂියක් මේකත් heated කියලා. මෙතනට ගියාම මේකේ ආනත ෆයිබර් ඔප්ටික් කියන ලයිටින් කන්ඩිෂන් එක යටතේ තමයි මේක අරන් තින්නේ ලංකාවෙන් ලැබිච්ච රත් කළ කියන්නේ heated sapphire එකක අභ්‍යන්තර තත්ත්වයේ මේ තාපයේ විසින් වෙනස් කරපු මේ ඇඟිලි සලකුණ මේ රින ස්පටික නාලිකා මේ තින්නේ නාලිකා ටියුබ් වගේ ඒවා ඔක්කොම පුපුරලා ගිහිල්ලා පේනවද? මේ ඔක්කොම ස්පටික නාලිකා පුපුරලා ගිහිල්ලා මේ ඇඟිලි සලකුණේ තිබිච්ච රින ස්පටික ඔක්කොම පුපුරලා ගිහිල්ලා ඒකට හේතු උනේ මිනිසා විසින් සපයපු හීට් එක අධික උෂ්ණත්වය. එහෙනම් මේකත් හොඳ සාක්ෂියක් heated inclusion එකක් බව කියන්නේ. මෙතනට ගියාම මේක transmitted fiber optic light එක යටතේ ගත්ත පින්තූරයක්. මේකේ මේ ලංකාවේ ලැබිච්ච ගලක ඇඟිලි සලකුණක වෙනස් වීම පිළිබඳ හොඳ ඉහළ උදාහරණයක්. මේ ඇඟිලි සලකුණ ටියුබ් වල මහ විශාල වෙනස්කම් සිද්ධ වෙලා හීට් එක නිසා පිම්බිලා ඉදිමිලා විනාශ වෙලා පුපුරලා මේ සිද්ධ වෙලා තින්නේ අධික උෂ්ණත්වයට ගල රත් කිරීම නිසා. ඒ නිසා මේ ඉන්ක්ලූෂන් එකත් අපිට සපයනවා පැහැදිලි සාක්ෂියක් මේ ගලත් heated ගලක් කියලා. මෙතනට ආවහම මේක diffuse overhead fiber optic. diffuse overhead fiber optic lighting condition එක යටතේ lighting conditions අමතක නම් 48 වෙනි පාඩම නැවත බලලා එන්න. එතකොට මේ තියෙන තාප පිරියම් කරපු ලංකාවෙන් ලැබිච්ච නිල් මැණිකක මැණිකේ බෙසල් ආධාරක තලයේ ඇති අක්‍රමවත් මේ කිසිම ක්‍රමයකට නැති අක්‍රමවත් ඉන්ක්ලූෂන්ස් වගේක් තියෙනවා. මේ අක්‍රමවත් ඉන්ක්ලූෂන්ස් සමහර විට බෙරිලියම් සමග සම්බන්ධ වෙලා බෙරිලියම් හීට් එකක් සමග සම්බන්ධ වෙලා තියෙන්න පුළුවන්. නමුත් අපිට මෙතන සැකයක් එනවා බෙරිලියම් ට්‍රීට්මන්ට් එකක් ගැන මේ තියෙන අක්‍රමවත් ස්පටික නිසා. නමුත් ඒක අවසාන රෝග විනිශ්චය නොවේ. එහෙම නොවෙන්නත් පුළුවන්. හීටඩ් ගලයේ බෙරිලියම් ගහපු ගලක්ද කියලා පොඩි සැකයක් තියෙන විදිහේ
අක්‍රමවත් රටාවක් මෙතන තියෙනවා. එතකොට ඔයගලන් දන්නවා ලිප්ස් ටෙස්ට් එක හරි තව ටෙස්ට් කීපයක් මම මීට කලින් 70 71 පාඩම් වල උගන්වලා ඇති. අන්න ඒවා කරන්න වෙනවා. එතකොට තමයි මේක බෙරිලියම් ගහලද නැත්නම් normal high heat එකේ තිබිච්ච ගලක්ද කියලා කියන්න පුළුවන්. හැබැයි විනාශය පෙන්눔 කරනවා. එහෙනම් මේක heat treated 1800ට වගේ උෂ්ණත්වයට රත් වූ ගලක්. මෙතනට ආවහම මේ ලංකාවෙන් හම්බෙච්ච නිල් මැණිකක අභ්‍යන්තර විසරණය මෙතන පෙන්눔 කරනවා. තාපයත් එක්ක සිද්ධ වෙච්ච ෆයිබර් ඔප්ටික් ආරක ෆයිබර් ඔප්ටික් වලින් මේක ලයිටින් කන්ඩිෂන් එක ලංකාවේ ගලක්. ඒතර මෙතන සිද්ධ වෙනවා මෙතන පෙන්නනවා තාප පිරියම් කරපු නිල් මැණිකේ අභ්‍යන්තර විසරණය කොහොමද වෙලා තියෙන්නේ කියලා. සම්පූර්ණ වෙලත් නැහැ. එතකොට මෙන්න මේ తত্ত্বය අපිට නිර්මාණය කරනවා ගල ගැන තීරණයක් ගන්න මේ ගල heat treated කියලා. දැන් අපි subscribe කරලා අමතක වෙලා නම් subscribe කරලා share එකක් දාලා like එකක් දාලා bell icon click කරලා යන් අපි ඊළඟ පාඩමේ part 6 වලින් හම්බ වෙනවා. එහෙනම් එතෙක් ඔබට ජය පතනවා. හොඳින් ඉගෙන ගන්න. ඉගෙනගෙන gem industry එකට එන්න ඇවිල්ලා සාර්ථක වෙන්න.